Right, ladies and gentlemen, winner tech blogger of the year. තාක්ෂණය කියලා කියන්නේ දවස ගානේ අප්ඩේට් වෙන මාතෘකාවක්. ඉතින් මේ අප්ඩේට් වෙන නිවුස් ගැන දැනගෙන ඉන්න අපි හැමෝම ලොකු උනන්දුවක් දක්වනවා. ඉතින් මේ තාක්ෂණයේදී අලුතෙන්ම නිකුත් වෙච්ච ස්මාර්ට්ෆෝන් එක මොකද්ද? ඒ වගේම අලුතෙන්ම නිකුත් වෙච්ච වාහනේ තියෙන ෆීචර්ස් මොනවද? ඒ වගේම මේ අලුතෙන්ම ආපු මෙන්න මේ තාක්ෂණය වැඩ කරන්නේ කොහොමද? එහෙම නැත්නම් මේ තාක්ෂණයෙන් හින්දා දැන් අපිට ගන්න පුළුවන් ප්‍රයෝජන මොනවද වගේ මේ දේවල් ගැන කියවන්නේ, ඒ වගේම මේ දේවල් ගැන දැනගෙන ඉන්න අපි හැමෝම උනන්දුවක් දක්වුවට මේ ගැන තියෙන ගොඩක් නිවුස්, ඒ වගේම ආටිකල්ස් හැමදේම වගේ තියෙන ඉංග්‍රීසි භාෂාවෙන්. ඉතින් ශ්‍රී ලංකාව වගේ රටක ජීවත් වෙද්දී අපිට පොඩි ඩිලේ එකක් තියෙනවා මේ ඉංග්‍රීසි භාෂාවෙන් තියෙන දේවල් හැමෝටම කියවලා තේරුම් ගන්න බෑ. ඒ වගේම හැමෝටම මේ සෝසස් වලට ළඟා වෙන්න බෑ වගේ පොඩි ප්‍රශ්න ටිකක්. දැන් හැබැයි මේ ප්‍රශ්න හැම එකටම විසඳුමක් අරගෙන ශ්‍රී ලංකාවේම තාක්ෂණය ගැන සිංහලෙන්ම කතා කරන වෙබ් අඩවි දෙකක් ලොන්ච් වෙලා තියෙනවා. ඉතින් මේ වෙබ් අඩවි දෙක තමයි android.com සහ technews.lk කියන වෙබ් අඩවි දෙක. ඉතින් අපි දැන් යමු මෙන්න මේ වෙබ් අඩවි ගැන කතා කරන්න. ඉතින් මම ඉස්සෙල්ලාම කතා කරන්නම් android.com කියන වෙබ්සයිට් එක ගැන. ඉතින් android වැඩකාරයෝ කියන නම අහපු ගමන් ඔයගොල්ලන්ට මතක් වෙනවා ඇති Facebook group එකක් සහ Facebook page එකක්. මොකද මේ වෙද්දිත් සෑහෙන සංඛ්‍යාවක් ෆෑන්ස්ලා ඒ වගේම මෙම්බර්ස්ලා එකතු වෙච්ච ලොකු ෆෑන් බේස් එකක් මේ android වැඩකාරයෝ කියන බ්‍රෑන්ඩ් නේම් එකට තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මතක ඇති මීට අවුරුදු 2කට විතර කලින් ශ්‍රී ලංකාවේ හොඳම තාක්ෂණික වෙබ් අඩවි විදිහට සම්මානයට පාත්‍ර වුණා මේ android.com කියන වෙබ්සයිට් එක. Right, ladies and gentlemen, winner tech blogger of the year, Android Vadakario. Android Vadakario, we're waiting for you. Right, congratulations, Android Vadakario. හැබැයි ඊට පස්සේ මේක කරපු කර්තෘවරුන්ගේ සහ මේ වෙබ්සයිට් එකට මහන්සි වෙච්ච කට්ටියගේ කාර්යබහුලත්වයත් එක්ක මේක අවුරුද්දක් විතර මේ වෙබ්සයිට් එකේ වැඩ නැවතිලා තිබ්බා. හැබැයි දැන් ආයිත් අලුතෙන්ම බොහොම ලස්සන ඩිසයින් එකක්, ඉන්ටර්ෆේස් එකක් අපිට ඕනි නිවුස් ටක් ගාලා කියව ගන්න පුළුවන් බොහොම ලස්සන ස්ට්‍රක්චර් එකක් එක්ක android.com කියන වෙබ්සයිට් එක නිකුත් වෙලා දෙනවා අන්තර්ජාලයට. ඉතින් දැන් ඔයගොල්ලන්ට පුළුවන් මේ Android ගැන විතරක් නෙමෙයි Android, iOS, ඒ වගේම cyber security, ඒ වගේම අලුතෙන්ම නිකුත් ඔටෝමොබයිල් වාහන ගැන වගේ හැමදේ ගැනම තාක්ෂණික කරුණු සිංහලෙන්ම කියවලා ඉගෙන ගන්න මේ android.com කියන වෙබ්සයිට් එකට යන්න. ඉතින් මේ වෙබ්සයිට් එක බොහොම හොඳ රෙස්පොන්සිව් ඩිසයින් එකක් එක්ක ඩිසයින් වෙලා තිනවා. ඔයගලන්ට ඔයගලන්ගේ ලැප්ටොප් එකෙන්, මොබයිල් ෆෝන් එකෙන්, ඩෙස්ක්ටොප් එකෙන් උනත් බොහොම පහසුවෙන් ළඟා වෙලා කියවන්න පුළුවන් විදිහට තමයි වෙබ්සයිට් එක ඩිසයින් කරලා තියෙන්නේ. ඒ වගේම ඔයගොල්ලන්ගේ Android ෆෝන් එකක් තියෙනවා නම් Android ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් විදිහ Android app එකක් බොහොම ළඟදිම නිකුත් වෙන්න නියමිතයි. ඉතින් මේ වෙබ්සයිට් එක බොහොම මෑතකදී තමයි වැඩ නැවතිලා තිබ්බට පස්සේ අන්තර්ජාලයට නිකුත් වුණේ. ඒකින්ද මේගොල්ලන්ගේ Android app එක තාම තියෙන alpha testing එක. ඉතින් මම ඒගොල්ලන්ගෙන් ඉල්ලගත්ත footage එකේ තියෙන විදිහට මේක තාම testing එක තියෙන. ඒකින්ද නුදුරේදීම Android app එකත් ඔයගොල්ලන්ට download කරගන්න පුළුවන් විදිහට Play Store එකට වැඩේ. ඉතින් ඒක Play Store එකට වැටුණාට පස්සේ මම ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම Facebook story එකක් විදිහට සහ මගේ community tab එකේ මම ඔයගොල්ලන්ට update එකක් දෙන්නම්. app එක install කරගන්න. එතකන් ඔයගොල්ලන්ට පුළුවන් website එකට ගිහිල්ලා website එකේ notification on කරලා තියාගන්න. අලුතෙන්ම අපිට අහන්න ලැබෙන තාක්ෂණික කරුණු ගැන අප්ඩේට් සිංහලෙන්ම කියවලා ඉගෙන ගන්න. ඒ වගේම මේ වෙබ්සයිට් එක කිසිම ලාභ අපේක්ෂාවකින් නෙමෙයි වැඩ කරන්නේ. ඔයගොල්ලෝ කිසිම මුදල් ගෙවීමක්, සබ්ස්ක්‍රිප්ෂන් එකක් ගන්න ඕනේ නෑ. ඔයගොල්ලන්ට නොමිලේ ගිහිල්ලා මේ වෙබ්සයිට් එකේ තියෙන දේවල් කියවලා ඔයගොල්ලන්ගේ දැනුමට තවත් අලුතෙන් දේවල් එකතු කරගන්න පුළුවන්. ඉතින් ඊළඟ වෙබ්සයිට් එක තමයි technews.lk කියන වෙබ්සයිට් එක. ඉතින් මේ technews.lk කියන වෙබ්සයිට් එකත් ශ්‍රී ලංකාවේ සිංහල පාවිච්චි කරන අපිට සිංහලෙන්ම අලුත්ම තාක්ෂණික කරුණු ගැන ඉගෙන ගන්නම තියෙන වෙබ්සයිට් එකක්. ඉතින් මේකේ ඉන්න
කතෘ මණ්ඩලයක් තමන්ගේ වෙලාව, කාලය, ශ්‍රමය, ධනය, data කැප කරගෙන අපි වෙනුවෙන් බොහොම ලස්සනට අලුතෙන් වෙන ටෙක්නොලොජි අප්ඩේට්ස් ගැන පෝස්ට් බොහොම ලස්සනට ලියලා අපිට බොහොම තේරුම් ගන්න පුළුවන් විදිහට සරලව මේගොල්ලන්ගේ වෙබ්සයිට් එකේ අප්ඩේට් කරනවා. ඒ වගේම technews.lk කියන වෙබ්සයිට් එකට නම් ඔයගලන්ට පුළුවන් Android App Store එකට ගිහිල්ලා මම පළල description එකේ link එක දාලා තිනවා. Android app එක download කරගන්නත්. එතකොට ඔයගලන්ට පුළුවන් මේ app එකෙන් බස් එකේ යන ගමන් තමන්ගේ වාහනයක වෙන ඕනෙම තැනක යන ගමන් ටක් ගාලා ෆෝන් එකෙන් වුණත් මේ ලැබෙන notification එකක් කියවලා ඔයාගේ දැනුම වැඩි දියුණු කරගන්න. ඉතින් ඒ වගේම කලින් වෙබ්සයිට් එකේ වගේම technews.lk එකට ගිහිල්ලත් ඔයා කිසිම මුදල් ගෙවීමක් subscription එකක් ගන්න අවශ්‍ය නැහැ. මේක ලාභ අරමුණු කරගෙන නෙමෙයි මේ blog එකත් ලියන්නේ. ඉතින් ඕගොල්ලන්ගේ සිංහලෙන් මේ තාක්ෂණික දැනුම අපිට ඉගෙන ගන්න තමයි මේ blog එකත් මේකේ ඉන්න කතෘ මණ්ඩලය තමන්ගේ වෙලාව කැප කරලා ලියන්නේ. ඒකින්ද අනිවාර්යයෙන්ම යන්න technews.lk කියන වෙබ්සයිට් එකත් අනිවාර්යයෙන්ම bookmark එකක් දාගන්න. ඒ වගේම Android phone පාවිච්චි කරන Android app එක download කරගන්න. ඒ වගේම පළල description එකේ මම දාලා තිනවා වෙබ්සයිට් දෙකටම link එක android.caryo.com සහ technews.lk කියන වෙබ්සයිට් දෙකටම. ඉතින් මේ වෙබ්සයිට් දෙකම දැනට ලංකාවේ ජනප්‍රියම එහෙම නැත්නම් හොඳම වෙබ්සයිට් 3004 ඉන්නවා කියලා Alexa ranking වලින් පෙන්눔 කරනවා. ඉතින් මේක අපි ලංකාවේ හොඳම වෙබ්සයිට් 104ට අරන් යමු. ඒ වගේම මටත් මොනවා හරි අලුතෙන් ආපු ටෙක්නොලොජි එකක් ගැන ඒ වගේම මොනවා හරි අලුත් දෙයක් ගැන ටක් ගාලා ඉගෙන ගන්න ඕන නම් මම අනිවාර්යෙන්ම බලන්නේ මෙන්න මේ වෙබ්සයිට් දෙකෙන් එකක්. මොකද අනිවාර්යෙන්ම ෆෝන් එකක් launch වෙච්ච ගමන් එහෙම නැත්නම් අලුතෙන් ටෙක්නොලොජි device එකක් launch වෙච්ච ගමන් මේගොල්ලෝ මේක නිකුත් වෙලා පැය භාගයක් පැයක් වගේ යන්න ඇතුළත ටක් ගාලා ආටිකල් එකක් වටනවා බොහොම සිංහල භාෂාවෙන් අදාළ විස්තර හැම එකම හොයලා බලලා හොඳට පැහැදිලි විස්තරයක් සහිතව. ඉතින් ඒ කියන්නේ අපේ දැනුම වර්ධනය කරගන්න මේ වෙබ්සයිට් දෙකම හොඳ සෝස් එකක්. ඒකින්ද අනිවාර්යෙන්ම වෙබ්සයිට් දෙකටම ගිහිල්ලා බලන්න. ඕගොල්ලන්ටම තේරෙයි ඕගොල්ලන්ගේ දැනුම වර්ධනය කරගන්න මේ වෙබ්සයිට් දෙක ගොඩක් උපකාරී වෙනවා කියලා. ඉතින් එහෙනම් බොහොම ස්තුතියි අද වීඩියෝ එක බලුවට. මොකද හිතෙන්නේ අද වීඩියෝ එක ගැන? ඒ හැමදේම පළයක් කමෙන්ට් සෙක්ෂන් එකෙන් කියන්න. ඒ වගේම ඔයා දන්නවනම් තවත් මේ වගේ වෙබ් අඩවි ගැන පළයක් කමෙන්ට් සෙක්ෂන් එකෙන් අපි ඒක ගැනත් කතා කරමු. එහෙනම් බොහොම ස්තුතියි අද වීඩියෝ එක බලුවට. තවත් මේ වගේ වීඩියෝවක් අරගෙන ඉක්මනටම එන්නම්.